මෙමර සීරෝ වගේද අද හොඳටම පාඩන් කරපුදේ තව සතියක් විතර ගියාම මුකුත් මතක නැද්ද? අමතක වෙන එක අපේ මොලෙන් ඔටෝම වෙන ක්‍රියාවලියක්. දැන් ඉතින් මොලේ දිහා හතුරෙක් වගේ බලන්න පටන් ගන්න එපා. මොකද මොලේ හැමදේම මතක තියාගන්න පටන් ගත්තොත් එහෙම මෙච්චර කාලෙකට අපි දවල්ට කවපු හැමදේම අපිට මතක තියෙන්න ඕනි. අනවශ්‍යයිනේ. ඉතින් අපි දැනගන්න ඕනි අපිට මතක තියාගන්න ඕනි මොනවද කියලා මොලේට හරියට කියන්න. මේක කටින් කියලා බෑ. ඒක කියන විදියක් තියෙනවා. Hi, I'm Malini, second year undergraduate in Faculty of Medicine, University of Colombo. ඉතින් අපි අද කතා කරමු අමතක වීමේ විද්‍යාත්මක පැත්ත මොකක්ද? මොළයට දේවල් මතක තියාගන්න පුළුවන් සීමාවක් තියෙනවද? මොකක්ද මේ අමතක වීමේ වක්‍රය නැත්නම් forgetting curve කියලා කියන්නේ? අපි මොළයට අපිට දේවල් මතක තියාගන්න ඕනි කියලා කියන හරි විදිය මොකක්ද සහ ඒ විදිය පාවිච්චි කරලා අපි කොහොමද අපි ඉගෙන ගන්න දේවල් හැමදාටම මතක තියාගන්නේ? Let's get into the video. අපේ මතකය ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. එක කෙටිකාලීන මතකය නැත්නම් අපි ඒකට ප්‍රාථමික මතකය කියලත් කියනවා. දෙක තමා අපේ දීර්ඝකාලීන මතකය නැත්නම් අපි ඒකට ද්විතීයික මතකය කියලත් කියනවා. අපේ කෙටිකාලීන මතකය බොහොම පොඩි වෙලාවයි අපේ මතකය තියාගන්න. උදාහරණයක් විදිහට ඔයා මොකක් හරි පොතකින් ෆෝන් නම්බර් එකක් කියවනවා. කියපුවම ඔයාට ඒක මතකයි. හැබැයි ඒක ඔයා ආයෙ රිපීට් කරේ නැත්නම් ඔයාට ඒක චුට්ට වෙලාවක් ගියාම ඒක අමතක වෙනවා. ඉතින් මේ වගේ තමයි අපි ඉගෙනගත්ත පාඩමක් එකපාරක් විතරක් බැලුවොත් ඒක කෙලින්ම යන්නේ අපේ කෙටි කාලින මතකයට. ඉතින් ඒකෙන් ඉක්මනටම අමතක වෙන එක පුදුමයට කාරණාවක් නෙමෙයි. ඊට පස්සේ අපේ දිගු කාලින මතකය. ඒක පර්මනන්ට් මෙමරි එකක් නැත්නම් ස්ථිර මතකයක්. ඉතින් අපි ඉගෙන ගන්න දේවල් අපේ මේ දිගු කාලින මතකයට තමයි දාගන්න ඕනේ. සමහර ළමයි හිතනවා දේනේ අපි මෙච්චර දේවල් පාඩම් කරනවා. මේ පාඩම් කළා දැන් අපේ මොලේ පිරিলা ඇති. මොලේ පිරিলা හින්දා වෙන්නේ අපිට මේ ඊළඟට පාඩම් කරන්නේ අපිට මතක නැත්තේ. කියලා හිත හදාගන්න ළමයි කොට්ටාසයක් ඉන්නවා. හැබැයි ඇත්ත මේකයි. අපේ දිගු කාලින මතකය කියලා කියන්නේ unlimited capacity එකක් තියෙන මතකයක්. ඒ කියන්නේ කිසිම සීමාවක් නැති තරම් ධාරිතාවයක් තියෙන මතකයක්. ඔයාට ඕනි තරම් දේවල් ඔයාගේ දීර්ඝ කාලීන මතකේ ගබඩා කරගන්න පුළුවන්. ඉතින් අරෙම එක්ස්කියුසස් දෙන ළමයි කරලා තියෙන වැරද්ද මොකද්ද? එයාලා ඉගෙන ගන්න දේවල් එයාලගේ දිගු කාලීන මතකයට දාගෙන නැහැ. කෙටි කාලීන මතකයේ තමයි ඒ ටික තිබිලා තියෙන්නේ. ඉතින් අමතක වෙන එක සාධාරණයි. දැන් අපි බලමු අපේ අමතක වීමේ වක්‍රය නැත්නම් forgetting curve කියලා කියන්නේ මොකක්ද කියලා. ඉතින් මෙන්න මේක තමයි ළමයි අපේ forgetting curve එක. y අක්ෂය නිරූපණය වෙන්නේ අපිට කොච්චර ප්‍රමාණයක් මතකයිද කියන එක. x අක්ෂය නිරූපණය වෙන්නේ අපි මේ පාඩම ඉගෙන ගත්ත වෙලාවේ ඉඳන් අපිට කාලයක් එක්ක අපේ මතකය කොහොමද අඩු වෙලා යන්නේ කියන එක. ඔන්න හිතන්න සර් ක්ලාස් එකේදී දෙයක් උගන්වනවා. උගන්වන වෙලාවේ හොඳට මතකයි 100%ක්ම මතකයි. ඊට පස්සේ ක්ලාස් එක ඉවර වුණායි කියලා හිතන්න. ඉවර වුණාම සීරියස්ලි හිතන්නකො ඇත්තටම ඉවර වුණාම අපිට කියපු ඔක්කොම මතක නෑනේ. ඔන්න 75ක් විතර අපිට මතකයි. ඊට පස්සේ ඔන්න දැන් ක්ලාස් එකේ වෙලා ඔයා යාළුවොත් එක්ක අයියක් දාගෙන බස් වලට එනවා. ඔහොම ඉඳි මතක තියාගන්න මේ forgetting curve එකේ මතකත් අඩු වෙගෙන යනවා හොඳේ. ඔහොම ඇවිල්ලා ඔන්න දැන් බස් වලට එන විනාඩි 10ක් විතර ගියා කියලා හිතන්න. විනාඩි 10ක් ගියාම මේ බලන්නකො මතකය 145ක් වගේ තමයි ඔයාට තියෙන්නේ. ඊට පස්සේ ඔන්න ඔයා බස් එකේ ගෙදර එනවා. ඊට පස්සේ ඔයා කොහොමද පාඩම රිවයිස් කරන්නෙත් නැහැ. ඊළඟ දවසේ ක්ලාස් එකේ ඉවර වෙච්ච වෙලාවට සමාන වෙලාව හිතන් පළවෙනි දවසේ ක්ලාස් එක ඉවරනේ 5ට නම් ඔන්න ඊට පස්සේ දවසේ දැන් වෙලාව 5යි. පැය 24ක් ගිහිල්ලා දැන් බලන්න මතකයේ ආසන්න වශයෙන් තියෙන්නේ ඔයාට 120ක් විතර. ඊට පස්සේ ඔයා කොහොමද ආයේ ඒ පාඩම රිවයිස් කරන්න දැන් ඔන්න ඊළඟ සතියේ ක්ලාස් එක එන දවසක් එනවා. එතකොට බලන්න ඔයාට මතක 10%යි. ඊට පස්සේ ඔයා ඒ බලන්නෙත් නෑ ආයෙ පාරක්. ඉතින් ඔහොම ගිහලා දැන් මාසයක් විතර ගියාට පස්සේ ඔයාට මතක 105ක් විතර. ඒ කියන්නේ එහෙන් පාඩමක් කරා කියලා මතකයි. එච්චරයි මතක. අපිට මෙහෙම දෙයක් අමතක වෙන්නේ කොහොමද? විදි 4ක් තියෙනවා. පළවෙනි විදිය තමයි ඔයා ඒ ඉගෙන ගත්ත දේ හරියට ලොජිකලි තර්කානුකූලව ඔලුවට දාගෙන නැහැ. එක්කෝ ඔයාට සර් උගන්වපු පාඩම තේරුනේ නැහැ. නැත්තම් ඔයා ගෙදර ගිහිල්ලා නිකන් පාඩම කියවනවා, හයිලයිට් කරනවා, තරු දානවා. එච්චරයි. ඊට ඔයා ඒක අර තර්කානුකූලව තේරුම් ගන්න බලන්නේ නැහැ. ඉතින් එහෙම අර කිසිම පිළිවෙලක් නැතුව අර එකිනෙකට සම්බන්ධයක් නැතුව ඔලුවට දාගන්න කරුණු
අපේ මොලේ එච්චර ලොකු කාලයක් මතක තියාගන්න නැහැ. ඉතින් දෙවන විදිය තමයි ඔයා කොච්චර හොඳට පාඩම තර්කානුකූල ඔලුවට දාගත්තත් ඔයාගේ පාඩම ආයමත් රිවස් කරේ නැත්තං කාලයක් ගියහම ඔයාට ඔටෝ මේ පාඩම අමතක වෙලා යනවා. තුන්ගෙන විදිය තමයි ඔයා අලුතෙන් ඉගෙන ගන්න දේවල්වලින් පරණ දෙවල් රිප්ලේස් කරනවා. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් ගන්න දැන් ඔන්න ඔයාට උදේ ෆිසික්ස් ක්ලාස් එක තියෙනවා. ඒකෙදිත් මොකක් හරි පාඩමක සමීකරණ ටිකක් ඉගෙන ගන්න. ඊට පස්සේ හවස ඔයාට කෙමිස්ට්‍රි ක්ලාස් එක තියෙනවා. ඊට පස්සේ ඒකෙත් මොකක් හරි පාඩමක තව සමීකරණ ටිකක් ඉගෙන ගන්නවා. අන්තිමට ගෙදර ගිහින් බැලුවාම සමීකරණ ටිකක් මොනවන හරි මතකයි නිකන් අර කෙමිස්ට්‍රි වලටත් නැති ෆිසික්ස් වලටත් නැති මොනවටත් නැති සමීකරණ ටිකක් තමයි මතක තිබිලා තියෙන්නේ. ඊට පස්සේ හතරවෙනි විදිය තමයි ඔයාට මතකයි ඒ වුණාට ඔයාට මතකය එළියට ගන්න බෑ. අර අපි සමහර වෙලාවට කියන්නේ අයියෝ මේ දිව අග තියෙන එක මතක් වෙන්නේ නැහැ කියලා. අන්න එහෙම. මේකට එකම විසඳුම මොකක්ද? ඒක තමයි spaced repetition. අපේ ළමයි කරන විදිය මම මුලින්ම කියන්නම්කෝ. ඔන්න උදේ ක්ලාස් එකක් තියෙනවා. හවස මුකුත් නැහැ. ඊට පස්සේ ඔයා ගෑමෙන් ගෙදර යනවා. අද නම් මේ පාඩම මම කරලා සුපිරියටම ඉවර කරනවා කියලා හිතාගෙන යනවා. ගිහිල්ලා ඔන්න වොෂ් එකක් එහෙම දාගෙන පොත අතට ගන්න. අරගෙන හොඳට පාඩම් කරනවා. පාඩම් කරලා ඊට පස්සේ පාස් පේපර්ස් ටිකක් කරනවා. ඊට පස්සේ සර්ලගේ ටියුට්ස්ල පේපර්ස් ටිකක් කරනවා. ඉතින් ඔය ඔක්කොම කරන්න ඉතින් අන්තිමට පැය 7-8ක් විතරක් යනවා. එතකොට පාඩම හොඳට මතකයි. දැන් සුපිරියටම මතකයි. ඊට පස්සේ මොකද කරන්නේ? ආයෙ ඔය පාඩම් බලන්නෙම නැහැ. ඇයි දැන් මම එදා සුපිරියටම කරානේ මට දැන් හොඳටම මතකයි. පාස් පේපර්ස් කළා, ටියුට්ස් ටිකක් කළා හොඳටම කරා කියලා හිතාගෙන ඉන්නවා. ඊට පස්සේ මාසයක් දෙකක් යනකම් බලන්නේ. ඊට පස්සේ ඔන්න ටර්ම් ටෙස්ට් එකක් හරි මොකක් හරි එනවා. එතකොට පොත දිගේ ඇරලා බලනවා. එතකොට මොකද වෙන්නේ? අර කරපුවා මෙලෝ හසරක් මතක නැහැ. ඉතින් අර පැයටත් අපරාදේ. එහෙම නෙමෙයි ළමයි කරන්න ඕනේ. මෙන්න මෙහෙම. දැන් ඔන්න අපේ ක්ලාස් එකේ ඉවර වුණා. ඊට පස්සේ අපි යන්න ගෙදර යන්න බස් එකට නගිනවා. නැගලා හොඳට අයිනක් එහෙම අල්ලගෙන සින්දුවක් අහා යන්න එපා. අද කරපුවා හොඳට මතක් කරගෙන යන්න. මෙහෙමයි පොත බලන්න නැතුව මතක් කරාට අපිට ඔක්කොම දේවල් මතක කියන්නේ නැහැනේ. ඒ වුණාට මුකුත් නොකර යන්නට වැඩි ඒක ඉෆෙක්ටිව්. එතකොට හිතන්නකෝ ඔයාලට දැන් මෙතක නම් 175ක් මතකයිනේ. අරින් මතක් කර කර ගියාම 80ක් විතර මතකයි කියලා. ඊට පස්සේ ඔයා ගෙදර ගිහිල්ලා පොත අරගෙන හොඳට පාඩම එහෙම කියවලා තර්කානුකූලව ඔළුවට දාගන්න. එතකොට මොකද වෙන්නේ? ඔයාගේ අර 80 තිබ්බ මතකය 100ටම යනවා. එකපාරක් දැන් ඔන්න මතක් කරලා මදි. ඒ බැලුවත් බලන්නකෝ ඒ කර්ව් එකත් මෙහෙම පහළට යනවා. ඉතින් මොකද කරන්න ඕනි? ආයෙමත් ඊළඟ දවසේ කියන පැය 24ක් ගියාට පස්සේ ඔයා ආයෙමත් පොත කියවන්න මතක් කරන්න. හොඳට මතක් කරලා මතක නැති වුණොත් විතරක් පොත බලන්න. සහ ඊට අමතරව ඔයා පාස් පේපර්ස් හරි සර්ගේ ටියුට්ස්ල ගණන් හරි ඒවා ටිකකුත් දාගෙන කරන්න. ඊට පස්සේ ආයෙමත් සතියක් ගියාට පස්සේ දැන් මේ කර්ව් එකක් දාගෙන යනවා. සතියක් ගියාට පස්සේ ඊළඟ සතියේ ක්ලාස් එකට යන්න කලින් චුට්ටක් උදේ නැගිටලා ආයෙමත් මතක් කරන්න. එහෙම කරලා ආයෙ හදපු නැති පාස් පේපර්ස් ගණන් චුට්ටකුයි සර්ගේ ටියුට් එකේ ගණන් ටිකකුයි හදන්න. එතකොට ආයෙමත් පාරක් වාගේ මතකේ 100කට යනවා. ඊට පස්සේ ආයෙ කඩු වෙනවා. එතකොට ආයෙ මතක් කරනවා. ආයෙ මාසයක් විතර ගියා. ආයෙ කඩු වෙනවා. ආයෙ මතක් කරනවා. ආයෙ මාස දෙකක් විතර ගියාම. ඉතින් බලන්න ඔහොම කොහොම කරත් අපේ මතකය ටික ටික අඩු වෙගෙන යනවා. හැබැයි බලන්න මේ අපේ මොකදම රිවයිස් කරපු නැති කර්ව් එක. එතකොට බලන්න මාසයක් ගියාම මෙයාට ආසන්න මතක තියෙන 105යි. හැබැයි එක පාරක් රිවයිස් කරාම එයාට ආසන්න මතක තියෙනවා 100ට නිකන් 15ක් විතර. ඊට පස්සේ දෙපාරක් ඒ කියන්නේ පැය 24ක් ගිහිලා කරාට පස්සේ මතක තියෙනවා 135ක් විතර. ඊට පස්සේ ආයෙ සතියකට පස්සේ කරාම මතක තියෙනවා ආසන්න 160ක් විතර. ඔන්න ඔහොම ගිහිල්ලා මේ අපි පාඩම් කරපු එක අපේ ස්ථිර මතකයට නැත්තම් අපේ දීර්ඝ කාලීන මතකයට යනවා 100% ඉන්න. කොහොමද මේක වෙන්නේ? දැන් අපි අලුතින් දෙයක් ඉගෙන ගත්තාම අපේ මොලෙන් ස්නායු පාත්වේ හදනවා. ඊට පස්සේ අපි ඒක රිවයිස් කරනකොට මොකද වෙන්නේ? මෙන්න මේ පාත්වේ එක තව තවත් ශක්තිමත් වෙනවා. එතකොට අපේ මොලේ දැනගන්නවා මේක නම් අමතක කරන හොඳ එකක් නෙමෙයි. මෙයා මේක සරින් සරේ මතක් වෙනවා. ඒකින්ද අපි ගිහලා මේක අපේ දීර්ඝ කාලීන මතකයට දාගමයි කියලා අපේ ලොන්ග් ටර්ම් මෙමරි එකට මේක ගිහලා දාගන්නවා. ඉතින් දැන් අපි දන්නවනේ අපේ දීර්ඝ කාලීන මතකය කියන්නේ පර්මනන්ට් මෙමරි එකක් කියලා. එතකොට ඊට පස්සේ අපිට ආයේ මේවා අමතක වෙන්නේ නැහැ. ඉතින් ඔහොම තමයි අපි ආවේ මොලේට කියන්නේ අපිට මේක වැදගත් මේක මතක තියාගන්න කියලා.
ඉතිං ඔයාලට තේරෙනවා නේද පාඩම් කරාට විතරක් මදි අපි පාඩම් කරපුවා අයමත් රිවයිස් කළොත් විතරමයි අපිට ඒවා දීර්ඝ කාලින මතක තියාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝකින් කතා කරමු පාඩම් කරන්න කියලා කිව්වට පාඩම් කරන්න තියෙන විදි මොනවද සහ ඒවා අතරිනුත් ඉෆෙක්ටිව්ම ක්‍රම මොනවද. ඉතින් මේ වගේ ලෙවල් ටිප්ස් දැනගන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මටත් ලයික් එකක් දාන්න යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝකින් හම්බෙමු. බයි.